සම්මාන අපේ මහම මහගෙදර YouTube වීඩියෝ channel එකට ඔයගොල්ලන්ව ආදරයෙන් පිළිගන්නවා. අපි අද මහන්න ලෑස්ති වෙන්නේ ඉවත දාන ෂර්ට් එකකින් බෑග් එකක් මහන්න හදන්න. අපි මිමි නැතුව එහෙමනම් බෑග් එකක් කොහොමද මහගන්නේ කියලා බලමු. හරිද ලේසියි. මුලින්ම පුතේ මේ ෂර්ට් එකේ ප්‍රමාණය ඔයා හොඳට බලන්න. මේක ටිකක් ලොකු ෂර්ට් එකක්. එතකොට අපි මේ ප්‍රමාණෙම ගන්න ඕනේ. දැන් මේ ප්‍රමාණෙම අරගෙන අපේ බෑග් එකට අවශ්‍ය වෙන විදිහට හදාගමු. ඉස්සෙල්ලම මම මේ අත්කඩ පැත්තෙන් උපරිම ගන්න පුළුවන් ප්‍රමාණය. හැබැයි මේ ලයින්ස් ටික නම් හරි කෙලින් අද ගන්න ඕන. එහෙම නැත්නම් අපිට පොඩ්ඩක් ඇද වෙන්න පුළුවන් නේ. ඒ හින්දා අපි මේ ටික හරියට ගමු. මෙතනට අවශ්‍ය නැහැ. ඕනෙම කෙනෙකුට මේක මහ ගන්න පුළුවන්. ඔයාලා දැන් මේ ෂර්ට් එකේ ඉස්සරහනේ පිටිපස්ස පළුවේත් බලන්න ඕන මේ ආම් හෝල්ස් එහෙම හරියටම තියනවාද කියලා. එහෙම නැත්නම් අපිට මේ ගන්න ප්‍රමාණය ගන්න බෑ. වෙනස් වීම වෙන්න පුළුවන්. ඊළඟට අපි බලමු මේ ලයින් එක කොහොමද දාගන්නේ කියලා. අපි මේ බෑග් එකට අවශ්‍ය කරන ප්‍රමාණය රූප සටහන ඇඳලා තියෙන්නේ. පුතේ දැන් ඔයගොල්ලෝ ඊළඟට මතක තියාගන්න ඕන දැන් මේ රෙදි කොටස විතරක් මදි අපිට. අපි ලයිනින් කොටසක් අනිවාර්යෙන් දාන්න ඕන. ඔයගලන්ට පුළුවන් ඒකට පොප්ලින් රෙදි පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් කැන්වස් රෙද්දක්. එහෙමත් නැත්නම් වෝටර්ප්‍රූෆ් රෙදි කොටසක් ගන්න පුළුවන්. දැන් මම මේ කපා ගන්න ප්‍රමාණයම මේක තියලා ඔයගොල්ලෝ ලයිනින් කොටසක් කපා ගන්න ඕනේ. අපි එහෙනම් මේ කපමු. ඔයාලා රෙදි කපා ගන්නකොට මතක තියාගන්න ඇතුල් පැත්තෙන් ඇල්පේන්ටි පොඩ්ඩක් 3-4ක් ඉන් රඳව ගන්න ඕනි. එතකොට වෙනස් වීමක් වෙන්නේ නැහැ රෙදි කොටසේ. මේ ෂර්ට් එකේ සාක්කුවක් තිබුණා පුතේ මම ඒක අයින් කරා. අපිට සාක්කුව අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන ලයිනින් කොටස කපා ගන්න ඕනේ. මේ තියෙන අපි කපාගත්ත රෙදි කොටස් දෙකයි බෑග් එකට. ඊට පස්සේ ලයිනින් කොටස් දෙකක් මෙතන තියෙනවා. ඒ වගේම මම මේ පොඩක් අලංකාර කරන සාක්කු දෙකක් ෂර්ට් එකේ අතින් තමයි සාක්කු කපා ගත්තේ. එතකොට මේ බෙල්ට් එකත් පරිස්සමෙන් කපා ගත්තා. එතකොට මෙතන සමාන ප්‍රමාණයෙන් කොටස් දෙකක් ගන්න. මේ ඔයාලා ලයිනින් කපා ගන්නකොට අපි මේ බෑග් එකට ගත්ත රෙදි ප්‍රමාණයම ඒ මත තියලා ලයිනින් කොටස් දෙකක් කපා ගන්න. මෙතන හැන්ඩල් එක ගැන චුට්ටක් කියන්න ඕන. මේ හැන්ඩල් එකට මම අඟල් 25ක් විතර අරන් තියෙනවා. කොහොමද 22කට වඩා වැඩියෙන් හැන්ඩල් එකට අපි ගන්න ඕන දිග. පළල ඔයගොල්ලන්ට කැමති විදිහට ගන්න පුළුවන්. අඟල් එකමාරක් දෙකක් ඒ විදිහට ගන්න පුළුවන්. අඟලක් හරි දාන්න පුළුවන්. පටියට අපිට පොප්ලින් කොටසක් දාලා දිනවා. මේ එක පැත්තකට. ඒ විදිහට තමයි මේ බෑග් එක මහන්නේ. බෑග් එකේ පටිය කොටස් අපි මෙතන තියෙනවා ලයින් එකක් පාවිච්චි කරලා මේ ටිකත් එක්ක මහලා හොඳ පිට හරව ගන්න ඕනේ. දැන් අපි බලමු මහන විදිය. අඟල් භාගේ මහුම් වාසිය දෙපසින් අපි මහගත්තට පස්සේ ඔයාලට අඟල් එකමාරක පටියක් තමයි අපි ඉතුරු වෙන්න හදන්න ඕනි. දැන් මේ පටිය අපි අනිත් පැත්ත හරවගෙන තියෙන්නේ පුතේ. දැන් එතකොට මේකේ පුට් එකේ ලයින් එකට ඔයා මහගෙන ඉන්නේ මේ අවුට්ලයින් එකක් කරන්නේ. ලස්සනට විතරක් නෙමෙයි මේ අවුට්ලයින් එක අපි පාවිච්චි කරන්නේ.
ශක්තිමත් වෙන්න. මොකද මේ බෑග් එකට දාන බර මේ පටියෙන් තමයි ඔරොත්තු දෙන්නේ. ඉතින් ඒ නිසා මේ විදිහට කරන්න ඕනේ පුතේ. අනිත් පටියෙත් මේ විදිහටම ඔයගොල්ලෝ මහලා අනිත් පැත්ත හරවලා අවුට්ලයින් කරගන්න. තියෙන්නේ බොත්තම් තියෙන කොටස ඉදිරිපස. මෙතනදී අපි මේ ඕපන් එකක් තියෙනවනේ මෙතන ෂර්ට් බටන්ස් වල. එතකොට මේක අපි මහ ගන්න ඕනේ. දෙපැත්තෙම මහන්න. මොකද බෑග් එකක් නිසා ශක්තිමත්ව තියෙන්න ඕන. මේ බොත්තම් පටිය දිගටම දෙපසින් මහන්න. ඒත් එක්කම ඔයාලා මේ කැමති නම් බටන්ස් ටික ඉතුරු කරන්න පුළුවන්. මම මේක අලංකාරයට ඉතුරු කරලා තියෙන්නේ. අපි සාක්කු දෙකක් මේ බෑග් එකට එකතු කරනවා. එතකොට මේ ඉදිරිපස බෑග් එකේ ඉදිරිපස කොටසට මේ සාක්කුව මේ වගේම අනිත් පැත්තටත් අපි සාක්කුවක් දානවා. ඊළඟට අපි බෑග් එකට හැන්ඩල් එක එකතු කරලා තමයි ලයිනින් කොටස එකතු කරන්න ඕනි. ඒකට අපි බෑග් එකේ පළල ඉස්සෙල්ලා පොඩ්ඩක් බලන්න ඕනේ දැන්. අපි මිම්මක් නැතුවනේ මේක මහන්නේ නේද? නමුත් හැන්ඩල් එක අල්ලනකොට බලන්න ඕනි ප්‍රමාණය. එතකොට මේ සම්පූර්ණ ටේප් එක තියලා ඔයා මේ විදිහට දෙකට නවා ගන්න ඕනේ. මේ දෙපැත්තේ මිම්ම බලන්න. එතකොට මැදින් මාක් එකක් දාගන්න. මේ මාක් එකක් දාලා අඟල් 5ක් ඇතුළත. ඒ කියන්නේ මෙතන හරි මැද තෝරගත දැන්ට මාක් එක දාපු තැන ඉඳන් මේ පැත්තට 2.5කුත් මේ පැත්තට 2.5 කියන්නේ දෙපසට 2.5 ලකුණු කරගෙන මේ බලන්න. ලකුණු කරගත්ත තැනට ඔයාගේ බෙල්ට් එකේ හොඳ පිට බෑග් එකේ හොඳ පිටට හිටින විදිහට මේ විදිහට තියාගන්න. මෙන්න මේ ලකුණු කරපු පොයින්ට් එකේ ඉඳන් බෑග් එකේ මේ පටියේ එජ් එක තියෙන්නේ. මෙතනට තියන්න ඕනේ. මේ පැත්තෙත් ඒ විදිහයි. දැන් ඔයා මේ පටියේ ප්‍රමාණයක් අරන් ඇතිනේ අඟල් 20ක් 22ක් එහෙම කියලා. ඒ ගත්ත ප්‍රමාණය බෑග් එකේ දෙපස හැන්ඩල් දෙකේම සමාන වෙන්නත් ඕනේ. ඊළඟට බලන්න අපි ලයිනින් කොටසක් දානවනේ. මම මේ ලයින් එකට පාවිච්චි කරන්නේ cambrella රෙදි කොටසක්. ලයිනින් කොටස මෙන්න මේ විදිහට උඩින් තියලා ඔයා අඟල් භාගෙ මැහුම් වාසියට මේක මහගෙන ඉන්න ඕන. ඔයා මහනකොට මැෂින් එකේ මේ පුට් එකේ තියෙන අඟල් භාගෙට අනිවාර්යයෙන් මහන්න. බෑග් එකේ ශක්තිමත් බව රැඳෙන්න නම් මේ විදිහට කරන්න. දැන් මෙතන බෙල්ට් එක තමයි සවි වෙන්නේ. එතකොට මේ බෙල්ට් එක තියෙන තැන පොඩ්ඩක් ඔයා හොඳට බෑක් කරලා මේ විදිහට ටැග් කරන්න. මෙන්න මේ විදිහට තමයි අපි බෑග් එකට ලයිනින් කොටස අල්ලගත්තේ cambrella ලයිනින් කොටස. ඊළඟ පියවර විදිහට මේ බෑග් එකේ ලයිනින් කොටසට මේකේ වාටිය තියෙන්නේ මේ දෙක එකතු කරපු ඒ වාටිය මේ විදිහට තියලා මහන්න ඕනි. බෑග් එකට හැන්ඩල් එක අල්ලගත්තාට පස්සේ මෙන්න මේ විදිහට පේන්න ඕනි. අනිත් කොටසත් මේ විදිහටම ඔයගොල්ලෝ මැෂින් කරගන්න. මේ බෑග් එකේ කොටස් දෙකම හොඳ පිටට හරවලා මේ තියෙන කන පිට පැත්ත ඔයාලා බැලන්ස් කරලා ඉවරලා මේ විදිහට ඇල්පිනිටි වලින් රඳව ගන්න. දැන් අපි ලයිනින් කොටසයි මේ හොඳ කොටසයිනේ තියෙන බෑග් එකේ. එතකොට ලයිනින් කොටසත් මෙන්න මේ විදිහටම. ඔයාලට තියෙන්නේ මේක වටේන් පටන් අර එක තැනකින් පටන් අරන් වටේට මහලා මෙන්න මේ ලයිනින් කොටසේ අඩියේ පොඩ්ඩක් ඉතුරු කරන්න විවරයක්. ඒකෙන් තමයි අපි මේ බෑග් එක අනිත් පැත්තට හරවගන්නේ.
මෙතන විවරයක් මම ඉදිරි කරා. ඊට පස්සේ බෑග් එක අනිත් පැත්ත හරවුවට පස්සේ තමයි අපි මේ විවරේ ඇතුලෙන් මහ ගන්න ඕනේ. මේ බෑග් එකේ කෝණර් එක මෙන්න මේ විදිහට අල්ලලා මේකේ අඩිය හදන්න ඕනේ බෑග් එකේ. එතකොට මේ කෝණර් එකෙන් අපි අඟල් දෙකක් විතර මේ බලන්න අයිනෙන් අඟල් දෙකක් විතර මහ ගන්න ඕනේ. මේ විදිහට දැන් මම මේක ලොක් කරලා තියෙන්නේ මෙතන. ඔයගොල්ලෝ තෝලොක් කරගන්න. එතකොට ශක්තිය මේ බලන්න මෙන්න මෙහෙම ලයින් කරගන්න ඕන. දෙපැත්තෙම සමාන ප්‍රමාණයෙන් තමයි කරන්න ඕන. මම මෙතන පොඩි බෑග් එකක් නිසා අඟල් දෙකක් මේ විදිහට හදලා තියෙනවා. දැන් මේ ලයින් කරගත්ත අඟල් දෙක දිගේ මහන්න ඕනේ. අනිත් පැත්තෙනුත් ඔයගොල්ලෝ මේ විදිහටම මහ ගන්න. ලයිනින් කොටසෙත් මේ ආකාරයටම අඟල් දෙක ප්‍රමාණයට අඩිය හදාගන්න. මේ අපි දැන් හොඳ පිට කඩ පිට මාරු කරගත්ත බෑග් එකේ දැන් මේ පැත්තට හරවගෙන තියෙන්නේ. එතන දැන් ලයිනින් කොටසේ අපි විවරයක් තිබ්බනේ. මෙන්න මේ විවරය දැන් මහලා මෙතනින් අවසන් කරන්න ඕනේ. එතකොට අපි කරන්නේ මේ පැත්තට හරවලා අයිනෙම්ම මෙන්න මේ විදිහට අයිනෙම්ම මහගෙන යන්න ඕනේ. අපි දැන් මේ මහගත්ත බෑග් එකේ මෙතන උඩ අවුට්ලයින් කරන්න ඕන. මෙතන ඔයාලට මැෂින් එකේ මාක් කරලා දින අඟල් කාල භාගයේ මෙතන ඔයා පාවිච්චි කරන්න ඕන අඟල් කාල. බෑග් එකේ මෙතන මතු පිට කොටස එක හොඳට දෙන විදිහට අල්ලගෙන තමයි මහන්න ඕනි. අපි මේ බෑග් එකේ ඉදිරිපසට බෝ එකක් එකතු කරගන්න හදන්නේ. අපි මේ බෝ එක මහමු. කොටස් දෙකෙන් එක කොටසක් මේ විදිහට වෙන් කරගෙන පොඩි කට් එකක් දාන්න මෙතන. මේ කට් එක ඇතුලෙන් මේ බෝ එක හොඳ පිට පැත්ත හරව ගන්න ඕනේ. මේ බෝ එක මේ විදිහට ප්ලීට් තියාගෙන ඉදි කටුවෙන් මහ ගන්න. මහලා ඉවර වෙලා මේකට කව එකක් තියෙන්නත් එපේ. අපි මෙන්න මේ විදිහට පොඩි කොටසක් අරගෙන එහෙම කවර් කරලා කන පිට පැත්තෙන් මේ විදිහට මහ ගන්න. අපි දැන් මේ හදාගත්ත බෝ එක ලස්සන්ට මේ සාප්පුව කෙලවරෙන් බෑග් එකට අල්ල ගන්න ඕනි. අපි බටන්ස් තිබ්බ ලයින් එක මැද මේ විදිහට තියලා එහෙම නැත්නම් සාප්පුවේ මැදින් තියලා ඔයාලා මේ විදිහට මෙතනින් මේ බෝ එකේ ඉහළ පෙදෙසිනුයි පොඩ්ඩක් ටැක් කරගන්න අතේ මහන්න ඕනි. ඉවත දාන මේ වගේ ඇඳුම් වලින් ඔයගොල්ලන්ට අලුත් නිර්මාණ කරගන්න පුළුවන්. මේ බලන්න. අද අපි මහගත්ත බෑග් එක කොච්චර ලස්සනද කියලා. මගේ channel එකත් එක්ක එකතු වෙලා ඔයගොල්ලන්ට මේ වගේ අලුත් නිර්මාණ ගොඩක් කරන්න පුළුවන්. ඊට පුතේ ඉවත දාන දේවල් වලින් අපි ප්‍රයෝජනෙ ගන්න විදිහ කතා කරමු. මගේ වීඩියෝත් එක්ක ඔයාලා එකතු වෙන්න. ඒ වගේම පුතේ ඔයාලගේ අදහස් මට කමෙන්ට් එකකින් දාන්න. එතකොට දැන් කොහොමත් අපි වීඩියෝ දාන නිසා ඔයාලව හම්බෙන්නේ වීඩියෝ එක කමෙන්ට් එකකින්නේ. මට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාලා බෑග් එක මහගත්තට පස්සේ. එහෙනම් පුතේ තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙන තුරු ඔයාලට සුබ දවසක්.